ආයිබෝන් හැමෝටම මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නම් අපි ට්‍රේඩ් කරද්දී පාවිච්චි කරන මේජර් පෙයාර්ස්. ඒ කියන්නේ මේජර් පෙයාර්ස් කියන ප්‍රධාන කරන්සි වර්ග. ඒ කියන්නේ කරන්සි එකක් ගත්තොත් එහෙම ඒ කියන්නේ මුදල් ඒකකයක්. ඒ කියන්නේ මුදල් ඒකකවල අපිට වෙන් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ප්‍රධාන මුදල් ඒකක ඒ කියන්නේ ලෝකේ වැඩි වශයෙන්ම භාවිතා වෙන මුදල් ඒකක අපිට වෙන් කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි ට්‍රේඩ් කරද්දී අපි පාවිච්චි කරන්න ඕනෙන්නේ මෙන්න මේ වගේ ප්‍රධාන මුදල් ඒකක. ඊට පස්සේ මම දැන් ඒ ටික මෙන්න මේ විදිහට වෙන් කරලා තියෙනවා. මේ එතකොට මේකෙදී අපිට ඒ කියන Forex වලදී අපිට මේක මේ ඒ කියන කරන්සි දෙක හඳුන්වන නම් දෙක තියෙනවා මෙන්න මෙතනින්. මේක මම රතු පාටින් දාන්නම්. right මෙන්න මේ euro USD USD JPY GBP USD USD CHF AUD USD USD CAD USD CAD කියලා කියනවා NSD USD. එතකොට මේ ටිකේ මේවා ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත්ම වෙන දේවල් ටිකක් මේ euro USD කියන්නේ යුරෝ එකයි සහ ඇමරිකාවේ අපි ඒ කියන්නේ අපි දන්න අපේ රටට උනත් විශාල වශයෙන් වැදගත් වෙන US ඩොලර් එක. එතකොට මෙතන USD දැන් USD කියන එක දන්නවා ඔයගොල්ලෝ. එතකොට මෙතනින් එහාට ඊට පස්සේ JPY කියන්නේ ජපාන් yen එක. ඊට පස්සේ GBP කියන්නේ බ්‍රිතාන්‍ය පවුම ස්ටර්ලින් පවුම. ඊට පස්සේ CHF කියන්නේ ස්විස් ෆ්‍රැන්ක් එකට. AUD කියන්නේ ඕස්ට්‍රේලියාවේ භාවිත වන මුදල් ඒකකගේ. ඊට පස්සේ CAD කියන කැනේඩියන් ඒ කියන්නේ කැනඩාවේ භාවිත වෙන මුදල් ඒකකේ සහ NSD කියන්නේ නිව්සීලන්ත වල භාවිත වෙන මුදල් ඒකකේ. එතකොට මේ හැම එකක්ම USD එකත් එක්ක තමයි ට්‍රේඩ් වෙන්නේ. දැන් මෙතන බලන්න මේ හැම එකක්ම ඔයගොල්ලන්ට මම මේක පෙන්නන්න වෙන වෙනම දැන් බලන්න right මෙන්න මෙතන ගත්තොත් එහෙම යුරෝ එක ට්‍රේඩ් වෙන්නේ USD එකත් එක්ක. එතකොට ජපාන් yen එක ට්‍රේඩ් වෙන්නේ USD එකත් එක්ක. GBP එක ඒ කියන්නේ පවුම ස්ටර්ලින් පවුම ට්‍රේඩ් වෙන්නේ USD එකත් එක්ක. ඊට පස්සේ ස්විස් ෆ්‍රැන්ක් එක සහ ඕස්ට්‍රේලියන් මුදල් ඒකකේ ඒ වගේම ඊට පස්සේ කැනඩාවේ මුදල් ඒකකේ ඊට පස්සේ නවසීලන්ත මේ ඔක්කොම ට්‍රේඩ් වෙන්නේ ඕගලන්ට පේනවා මේ USD එකත් එක්ක තමයි. ඒ කියන්නේ USD එක තමයි ලෝකේ ප්‍රධානම මේ වෙනකොට තියෙන මුදල් ඒකකේ. ඒකත් එක්ක තමයි මේ හැම එකක්ම ට්‍රේඩ් වෙන්නේ. ඊට පස්සේ ඊට අමතරව තියෙනවා තව. ඒ කියන්නේ මේ දැන් මේ ටික තමයි මේජර් පෙයාර්ස් වෙන්නේ. ඊට අමතරව අපි ට්‍රේඩ් කරනවා XAU USD කියන මාකට් එක. XAU කියන්නේ ගෝල්ඩ් මාකට් එක. ඒ කියන්නේ රත්තරන්. ඒ කියන්නේ රත්තරන් වල මිල සහ වටිනාකම සහ US ඩොලර් එකේ තියෙන වටිනාකම අතර මිල ඉහළ පහළ යම තමයි මේ chart එකකින් පෙන්වන්නේ. මේ ටික ඔයගලන් tradingview.com එකට ගියාම මේ chart ඔක්කොම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ chart එක අපි භාවිතා කරනවා ට්‍රේඩ් කරන්න. එතකොට මෙතනින් අපි වැඩි වශයෙන් මේ euro USD, GBP USD සහ USD JPY මේ තුන සාමාන්‍යයෙන් භාවිතා කරනවා ට්‍රේඩ් කරද්දී. එතකොට මේ තුන භාවිතා කරාට මේ ඔක්කොම අපිට පාවිච්චි කරන්න පුළුවන් XAU USD එකත් මම ඒක ලියලාම තියාගන්න. XAU USD එකත් එක්ක එතකොට මෙතන 1 2 3 4 5 6 7 8ක් තියෙනවා අපිට. එතකොට මේ 8ෙම අපි එකවර ට්‍රේඩ් කරන්නේ සාමාන්‍ය ට්‍රේඩ් කරන නම් අපිට ලේසියෙන් ට්‍රේඩ් කරන්න පුළුවන් මාකට් එකක් තමයි මේ euro USD කියන මාකට් එක. මේකේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ රීටේල් ට්‍රේඩර්ස්ලා වැඩි වශයෙන් ට්‍රේඩ් කරන මාකට් එකක් තමයි මේක. අනිත් ඒවා ට්‍රේඩ් කරන්නේ නැත්තේ නෑ. මේ හැම එකම එක සමාන වශයෙන් අඩු වැඩි වශයෙන් ට්‍රේඩ් කරනවා. සාමාන්‍යයෙන් euro USD කියන මාකට් එක සාමාන්‍යයෙන් පුරුදු වෙන එක්කෙනෙකුට හොඳයි. ඒක හොඳයි කියන හේතුවකුත් තියෙනවා. ඒ ඔක්කොම ඉස්සරහට අර ඒ කියන්නේ ට්‍රේඩින් පැත්තට අපි ඒ ටික ආවරණය කරනකොට ඒ ටිකත් ඔයාලට උගන්වන්නම්.
right. දැන් ඔයගොල්ලෝ හැමෝටම මම ඊයේ වීඩියෝ එකේ කිව්වා tradingview.com එකේ account එකක් හදාගන්න කියලා. ඒතකොට මම හිතනවා මේ වෙනකොට tradingview.com එකේ account එකක් හදාන්න ඇති කියලා ඔයාලා. එතකොට tradingview.com එකේ account එකක් හදාගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ මේ හැම දෙයක්ම මෙන්න මේ විදිහට තියෙනවා Google එකේ. දැන් අපි දැන් මෙතන මම search කරේ forex ඒ කියන්නේ currency pair list කියලා මම search කරේ මෙතන. එතකොට මෙන්න මෙතන මේ විදිහට major forex pairs කියලා මෙන්න මේ විදිහට ඒ කියන්නේ ප්‍රධානම 7 ප්‍රධාන රටවල් 7ක ට්‍රේඩ් වෙන මුදල් ඒකක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ USD එකත් එක්ක. එතකොට මේකෙදි තව එකක් තියෙනවා ඔයාලට කියන්න. ඒ තමයි සාමාන්‍යයෙන් දැන් අපි මම ඊයේ වීඩියෝ එකෙත් ඒක කිව්වා. මම අද චුට්ටක් ඒක ඔයාලට විස්තරාත්මකව උගන්වන්නම් ඒ ටික. දැන් යුරෝ USD එකම අපි ගමු උදාහරණයකට. යුරෝ USD මාකට් එක ගත්තොත් එහෙම මේකේ වටිනාකම 1.097.1.5ක් කියලා අපි කියමුකෝ. ඒ කියන්නේ මේකෙන් අදහස් වෙන්නේ මෙන්න මේ යුරෝ එකක් මිලදී ගන්න USD කොච්චරක් ඕන වෙනවද කියන එක තමයි මෙතන මේකේ අගය ඒ කියන්නේ අගයක් විදිහට පෙන්වන්නේ. ඊයේ වීඩියෝ එකෙත් මම මේ ටික කීවා. ඒ වුණාට මම පොඩක් විස්තරාත්මකව මේ කියන්න. දැන් මේකේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් මෙන්න මේ විදිහට chart එකක් හැදෙනවා කියලා අපි හිතමුකෝ. දැන් මේ හැදෙන යුරෝ USD chart එක. එතකොට මේකේ දැන් යුරෝ එක විතරක් නම් තියෙන්නේ. එතකොට මේ වගේ chart එකක් අවශ්‍ය නැහැ. දැන් හිතන්නකෝ යුරෝ එක විතරයි තියෙන්නේ කියලා. හරිද? EUR එක යුරෝ එක විතරයි තියෙන්නේ කියලා. එතකොට යුරෝ එකට වටිනාකමකුත් නැහැ. මේ වගේ chart එකක් අවශ්‍යත් නැහැ. හරිද? හැබැයි ඒක යුරෝ එක USD එකත් එක්ක ට්‍රේඩ් කරද්දී තමයි ඒ කියන්නේ අර යුරෝ එකක් USD දීලා මිලදී ගන්නකොට තමයි මෙන්න මේ විදිහේ chart එකක් ඇති වෙන්නේ. හරිද? ඒක තේරෙනවද කියලා හිතනවා මම. දැන් මෙහෙම ගත්තොත් එහෙම දැන් අපේ ලංකාවේ තියෙනවනේ රුපියල. දැන් රුපියලට වටිනාකමක් දෙන්න පුළුවන්නේ ඒක ඒ කියන්නේ LKR වලින් ගත්තොත් එහෙම දැන් අපි මෙතෙන්දී වෙන්නේ USD LKR වෙන්නේ. එහෙම වුණොත් එහෙම USD LKR ඒ කියන්නේ USD එකක් මිලදී ගන්න LKR කීයක් ඕනද කියලා. දැන් සාමාන්‍ය 329ක් කියලා ගත්තොත් එහෙම මෙතන $329. ඒ කියන්නේ USD එකක් මිලදී ගන්න LKR 329ක් ඕන වෙනවා. එතකොට දැන් මුළු ලෝකෙටම USD කියන එක විතරක් තිබ්බනම් අපිට එතකොට LKR කියන එක අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මුළු ලෝකෙටම USD එක විතරයි. එතකොට ට්‍රේඩ් කරන්න අවශ්‍යත් නැහැ. මේ මුදල් ලේඛකයට මොකක් හරි තියෙයි ඒ කියන වටිනාකමක්. දැන් USD එකක් දුන්නොත් ඒ කියන පාන් ගෙඩියක් ගන්න පුළුවන් වගේ ඒ වගේ මොකක් හරි මේකට තියෙනවා එතකොට වටිනාකමක්. හරිද? එතකොට මුළු ලෝකෙටම මේක විතරයි ආයේ එතනින් එහාට මේකේ මේ වටිනාකම අඩු වැඩි වීමක් ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ. ඒ වගේ ඒ කියන ඒ වගේ ඕනිත් නැහැ කරන්න. මොකද මුළු ලෝකෙම මේක විතරක් පාවිච්චි කරනවා. හරිද? එතකොට දැන් එහෙම නෙවෙයි වෙන්නේ. දැන් හැම ඒ කියන්නේ හැම රටකටම ඒ රටට වෙන්න වෙච්ච මුදල් ලේඛකයක් තියෙනවා. එතකොට ඒ මුදල් ලේඛකයේ අපි ලෝකේ එක ඒ කියන්නේ විදාකාර ගනුදෙනු වලට හරි මොනවා හරි දෙයකට හරි භාවිතා කරන අර වගේ ප්‍රධාන මේවා ටිකක් කරන්සි ටිකක් තියෙනවා. ඒ කියන්නේ යුරෝ ඊට පස්සේ නිව්සීලන්ඩ් ඩොලර් ඊට පස්සේ කැනේඩියන් ඩොලර් එක ඊට පස්සේ US ඩොලර් එක ඊට පස්සේ ජපාන් යෙන් එක මේ වගේ ප්‍රධාන ඒවා හතක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන මේවා හතක්. ඒ හත තමයි වැඩි වශයෙන්ම ලෝකේ ඒ කියන්නේ ගනුදෙනු සඳහා පාවිච්චි කරන්නේ. දැන් ඒ ටික ඕගොල්ලන්ට තේරෙන්න ඇති කියලා මම හිතනවා. එතකොට
දැන් මෙන්න මේ විදිහට chart එකක් හැදෙනවා නම් මම ඒකත් යන්තම් ඒකෙන් කියලා දෙන්නම් සරලව මේ ටික දිගට නෙවෙයි මේක මේවා ඉස්සරහට ඔක්කොම උගන්වනවා. දැන් මේකේ පෙන්නනවා මේකේ වෙලා euro USD chart එක මේකේ පෙන්නනවා දැන් මෙන්න මෙතනදී අගේ පෙන්නනවා මම මේකෙන්ම ගන්නම් right මෙතෙන්දී අගේ පෙන්නනවා 1.05 1.5 1.05 තමයි මෙතෙන්දී මේකේ යුරෝ එකේ වටිනාකම. ඊට පස්සේ මේ මාකට් එක මෙතනට ගිහිල්ලා තියෙනවා. එතකොට එතෙන්දී ඒකේ වටිනාකම 1.09යි 20.2 1.09යි 20.2 කියන අගයකට මේ මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක වටිනාකම වැඩි වෙලා තියෙනවා. එතකොට වටිනාකම වැඩි වුණාම ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතනදී ඒක සෙල් කරලා තියෙනවා. හරිද? මේකෙන් ලාභයක් ගන්න එහෙමයි. ට්‍රේඩ් කරද්දී ලාභයක් ගන්න අන්න ඒ විදිහට. උදාහරණයක් විදිහට අපි මෙන්න මෙතනදී මෙන්න මේ අඩුම තැනදී අපි බයි කරනවා. හරිද? ඊට පස්සේ මේකේ අපිත් බයි කරනවා, තව කට්ටිය බයි කරනවා, ගොඩක් කට්ටිය. එතකොට මේකේ වටිනාකම මෙහෙම ඉහළට යනවා. ඉහළට ගිහිල්ලා මෙන්න මේ වගේ මෙතනින් එහාට යන්න බැරි තැනකට එනවා. ඒ කියන්නේ සරලව කිව්වොත් මේවා වෙන්නේ කොහොමද කියලා ඉස්සරහට ඔයාලට උගන්වනවා. මම මේ කියන්නේ දැනට වෙන දේ මම මේ කියන්නේ සරලව. එතකොට මෙතනට ගිහිල්ලා මෙන්න මේ වගේ තැනක් එනවා. ඊට පස්සේ දැන් මේ ඔයාලට පේනවා මේ වගේ මේ හැමතැනක මේ උඩට යන්න හදනවා, ආයෙ පල්ලයට එනවා. යන්න හදනවා, පල්ලයට එනවා. මේ වගේ තමයි හැම chart එකක්ම හැදෙන්නේ. gold market එකේ හරි හැම එකක්ම හැදෙන්නේ මෙන්න මේ විදිහට තමයි. එතකොට මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතනින් ආපහු down වෙලා තියෙනවා. එතකොට අපි සාමාන්‍යයෙන් මෙන්න මෙතෙන්දී buy කරපු එකක් ඒ කියන්නේ මෙතෙන්දී market එකේ euro USD වලින් buy කරපු කෙනෙක් මෙන්න මෙතනට ගිහිල්ලා එයා sell කරනවා. හරිද? මෙතනට ගිහිල්ලා එයා ඒ කියන්නේ යාට අර හම්බෙච්ච ලාභය ඇති කියලා හිතලා sell කරන්න පටන් ගන්නවා. sell කරන්න පටන් ගත්තට පස්සේ ඔන්න මේකේ වටිනාකම මෙන්න මේ විදිහට ආය අඩු වෙනවා. මේවට මේ ඒ කියන්නේ මාකට් එකේ buy and sell කරන කට්ටිය විතරක් නෙවෙයි ගත්තොත් එහෙම ලෝකේ දේශපාලනය ලෝකේ කියන්නේ මේ දැන් යුරෝ එකයි USD එකයි ගත්තොත් එහෙම ඇමරිකාවේ සහ මේ යුරෝ එකට අදාළ රටේ දේශපාලනය සහ ඊට පස්සේ යුද්ධමය තත්ත්ව ස්වාභාවික දේවල් ආර්ථික තත්ත්ව මේ හැම දෙයක්ම මේකට බලපානවා. ඒ කියන්නේ ජපන් යෙන් එක වුණත් එහෙමයි. ඊට පස්සේ ඕස්ට්‍රේලියන් මුදල් එකේ වුණත් එහෙමයි. ඒ හැම එකක්ම එහෙමයි. ඒ හැම රටකම තියෙන දේශපාලනය සහ ආර්ථික යුද්ධ ස්වාභාවික ආපදා හරි මොනවා හරි වෙනවා නම් එහෙම නැත්නම් ස්වාභාවික මොනවා හරි හිතන්නකෝ දැන් උදාහරණයක් විදිහට ඕස්ට්‍රේලියාවේ තිබිලා මොකක් හරි ලොකු ඒ කියන්නේ තෙල් නිදියක් හරි මොනවා හරි දෙයක් ඒ වගේ ලොකු දෙයක් ඒ කියන්නේ ස්වාභාවික සම්පතක් හම්බුණා කියලා. ඒ වගේ වෙලාවට ඕස්ට්‍රේලියාවේ මුදල් ලේඛකයේ වටිනාකම වැඩි වෙන්න ගොඩාක් දුරට හේතු වෙනවා. ඒක. ඊට පස්සේ දැන් අපි උදාහරණයකට ගත්තොත් එහෙම ඒ කියන්නේ රුසියාව වගේ රටකින් ඕස්ට්‍රේලියාවට යුද්ධයක් ප්‍රකාශ කරලා ඉවරලා ඊට පස්සේ පහර දුන්නා කියලා. එහෙම වුණොත් එහෙම ඔන්න ඕස්ට්‍රේලියාවේ ඉන්න ආයෝජකයෝ ඒ කට්ටිය බය වෙනවා. ඊට පස්සේ එයාලගේ ඕස්ට්‍රේලියාවේ තියෙන බැංකු ගිණුම් වල තියෙන සල්ලි ගන්නවා. ඊට පස්සේ ඒ කට්ටිය ආරම්භ කරන්න යන ව්‍යාපාර නවත්තනවා. ඒ වගේ ඒ කියන්නේ රටේ ආර්ථිකයට බලපාන පාඩු සිද්ධ වෙනවා. යුද්ධයක් වගේ දෙයක් ඇති වුණොත් එහෙම. එතකොට ඔන්න ඕස්ට්‍රේලියාවේ මුදල් ලේඛකයේ වටිනාකම පල්ලෙහාට යනවා. දැන් මේ වෙලා තියෙන්නේ දැන් යුරෝ USD එක ගත්තොත් එහෙම මේ වෙලා තියෙන ඒවා නෙමෙයි මේ සාමාන්‍යයෙන් මේ ආර්ථිකය සහ දේශපාලනික දේවල් සහ ඒ කියන්නේ බැංකු වලින් ඔය කියන පොලි අනුපාත ඉහළ පහළ දැමීම ඔය වගේ දේවල්
තමයි මේ වැඩි වශයෙන් මේ chart එකේ නම් පේන්න තියෙන්නේ. එතකොට ගත්තොත් එහෙම right හරි ඉතින් එතකොට මම මේ වීඩියෝ එක පොඩ්ඩක් නවත අමතක වෙන දේවල් මතක් කර කර මේ ආයෙ මේවා කරන්නේ. ඔයාලට මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ අර වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. මේකෙන්නේ මේක මේ නිකන් උගන්වන්නේ ඒ හින්දා මේ ප්‍රශ්න අහන්න හොඳ නෑ හරි. එහෙම දැන් එහෙමත් හිතන මේ ඒකින සමහර කට්ටිය දැන් ඊයේත් ඔයගේ අර දාලා තිබුණේ එක්කෙනෙක් මේ ගෲප් එකට මෙහෙමයි සෑහෙන ස්තුති කළා. ඉතින් එතකොට මේ ඔයාලා හිතන්න එපා දැන් මේ නිකන් උගන්වනවා ඒ හින්දා ප්‍රශ්න අහන්න හොඳ නෑ. මේ ඒක මොකක් හරි කරදරයක් හරි මොකක් හරි වෙයි කියලා එහෙම හිතනවා නම් එහෙම හිතන්න එපා. මොකද මේ නිකන් උගන්වන එක වුණත් ඔයාලට තේරෙන්නේ නැත්නම් මම මේවා කරන එකේ තේරුමකුත් නැහැ. හරිද? ඒ කියන්නේ මම උගන්වන එකේ තේරුමක් නැහැ. ඔයාලා මොනවත් අහන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයාලට තේරෙන්නේ නැති දෙයක් අහන්නේ නැත්නම් මම උගන්වන එකේ ඇත්තටම තේරුමක් නැහැ. ඒ හින්දා ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ආන්න ගෲප් එකට හරි මගේ මේකට හරි ටෙලිග්‍රෑම් එකට හරි මොකක් හරි එකට මෙසේජ් එකක් දාලා අහන්න මේ ප්‍රශ්නයක් තියෙනවා නම්. එහෙම නැත්නම් ඔයාලට තේරෙනවා නම් මට අයික අවුලක් නැහැ. අනිවාර්යයෙන්ම අහන්න මේ අර විදියට හිතන්න එපා. රයිට්. එතකොට කරන්සි පෙයාස් ගැන සාමාන්‍යයෙන් දැනට ඒ කියන්නේ මුල්ල අර මූලික අවධිය කෙනෙකුට ඒ ටික ඇති කියලා මම හිතනවා. එතකොට මේ account එක හදාගන්න අනිවාර්යයෙන්ම මේ tradingview.com එකේ account එක හදාගන්න. එතකොට හෙට මම ඕගොල්ලන්ට මේක tradingview.com එකේ මේක පාවිච්චි කරන්න කොහොමද කියලා මේ සයිට් එක පාවිච්චි කරන්න කොහොමද කියලා මුලින් ඉඳන් account එක හදන තැන ඉඳන් හැමදේම මම ඔයාලට හෙට වීඩියෝ එකෙන් අරන් එන්නම්. එතකොට මේක බලන්න තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අහන්න. ඒ වගේම අමතක වෙච්ච දේවල් මට සමහර විට ඇති. එතකොට අර ට්‍රේඩ් කරන කට්ටිය ඒ කට්ටිය දන්න කට්ටිය එයාලා පොඩ්ඩක් මතක් කරන්න. එතකොට මට ඒ කියන්නේ සමහර වීඩියෝ එකක් මේවා කරන්නෙද්දී මට මම අර මොකුත් ප්ලෑන් එකක් නැතුව හදන ඉඳා මේ එතකොට සමහර දේවල් අමතක වෙනවා. ඒවා මොන හරි අමතක වෙලා තියෙනවා නම් ඒ දන්න කට්ටිය පොඩ්ඩක් මතක් කරන්න. එතකොට අපිට පුළුවන් ඊළඟ වීඩියෝ එකට ඒ ටික එකතු කරලා ඊළඟ වීඩියෝ එක හදන්න. එහෙනම් මේක මේ වීඩියෝ එක බලන්න. ඊට පස්සේ කලින් වීඩියෝ එකත් ඔයගොල්ලෝ ඒ කියන්නේ කවුරු හරි බැලුවේ නැත්නම් ඒක බලන්න. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. හෙට අනිත් වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක් සියලුම දෙනාට.